ඉතින් ඔන්න මේ ටොයි එක ගත්තොත් එහෙම මේකේ එක කාටුන් එක කෑලි 22ක් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේ ඊට පස්සේ මම පොඩ්ඩක් ඔයගලන්ට පොඩි එක්ස්ප්ලනේෂන් එකක් තමයි කරන්න හදන්නේ. ඊට පස්සේ මෙන්න මේක ගත්තොත් එහෙම එකක කෑලි 21යි එන්නේ එක කාටුන් එකක. ඊට පස්සේ අපි තව එකක් ගත්තොත් මේ වගේ කිචන් සෙට් තියෙනවා චූටි ඒවා. මේක ගත්තොත් එහෙම එක කාටුන් එකක කෑලි 13ක් එනවා. තව ගත්තොත් මෙන්න මේ වගේ මේකප් සෙට් තියෙන එකක් ගත්තොත් මේකේ කෑලි 48ක් එනවා එක කාටුන් එකක. ඔන්න ඔය වගේ තමයි කාටුන් එකක එන ක්වොන්ටිටි.